ටවුන් හෝල් එකකට කොළඹ. මේ තියෙන්නේ පුංචි බොරැල්ලේ. ඔයාලා දන්නවා ඇති. අපි ගිහින් බලමුකෝ මේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා වෙඩින් අයිටම්. වෙඩින් එකට ගන්න පුළුවන් සාරීස්, එතකොට ලෙහංගා, එතකොට තව ෆ්‍රොක් තියෙනවා. තව එතකොට බෑග්ස් වර්ගත් තියෙනවා ඔතන. සාමාන්‍ය ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. මේකේ මිල වැඩිත් නැහැ අඩුවත් නැහැ. සාමාන්‍ය ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. වගේම ග්‍රවුන්ඩ් ෆස්ට් ෆ්ලෝර් එක මේ පෙන්නන්නේ. ෆස්ට් ෆ්ලෝර් එකේ එතකොට තව තියෙනවා බෑග්ස්. ෆස්ට් ෆ්ලෝර් එකෙන් අපි උඩට යනවා දැන්. එතන උඩට යද්දි බෑග්ස් තියෙනවා. ස්කූල් බෑග්ස්, හෑන්ඩ් බෑග්ස්, එතකොට මේ පේනවනේ ට්‍රැවලින් බෑග්ස් හැම දෙයක්ම තියෙනවා. ස්ලිපර්ස් තියෙනවා, පර්ස් තියෙනවා, ඩෙනිම් තියෙනවා, ෂෝට් තියෙනවා. එතකොට කැප්ස් තියෙනවා. මේක ෆස්ට් ෆ්ලෝර් එක. ෆස්ට් ෆ්ලෝර් එකෙන් ආයේ සෙකන්ඩ් ෆ්ලෝර් එකට යද්දි තමයි මේ හම්බ වෙන්නේ ටෙඩියෝස් එහෙම තියෙන සෙකන්ඩ් ෆ්ලෝර් එකට යන පාරේ. අපි දැන් සෙකන්ඩ් ෆ්ලෝර් එකට යන්කෝ බලන්න. ටෙඩි බෙයාස්ලා පොඩි ළමයින්ට ඕන ඕනම දෙයක් මේ ෂොපින් හෝල් එකෙන් අපිට ගන්න පුළුවන්. කියන්නේ මේ ෂොපින් හෝල් එකට මේ වෙන තැන්වල වගේ නෙමෙයි එකම අයිටම් එකනේ සාමාන්‍යයෙන් තියෙන්නේ. මේ බේබි අයිටම් තියෙනවා. එතකොට මේක එකම වහලක් යට අපිට ඕන දෙයක් ගන්න පුළුවන් තැන තමයි මේ ෂොපින් හෝල් එක. මං අන්තිමට නම කියන්නම් ඔයාලා දන්නවත් ඇති. පේනවනේ මේ බේබි අයිටම් තියෙනවා. ආයේ බඩු ගෙදරට අවශ්‍ය ඕනෑම දෙයක් මෙතනට ගියොතින් ගන්න පුළුවන්. පේනවනේ ගෙදරට අවශ්‍ය හැම දේම මෙතන තියෙනවා. හරිම ලස්සනයි. ඇත්තටම ලොකු ඒරියා එකක් තියෙනවා උඩ. මේ බඩු වලටම වෙන් වෙලා. ඔයාලා මේකට ඇවිල්ලා නැත්තම් අනිවාර්යයෙන්ම ඇවිත් බලන්න. ඕනම දෙයක් ගන්න පුළුවන්. හැමතැනම රස්තියාදු වෙන්න ඕනේ නෑ. මේ ඊට පස්සේ අපි යනවා ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තමයි මේ වීදුරු බඩු හැමදේම තියෙන්නේ. පිඟන් කෝප්ප, එතකොට ඉලෙක්ට්‍රිකල් බඩු හැම දෙයක්ම තියෙනවා. ඊට පස්සේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකෙන් අපි යනවා. මේ තමයි ලේඩි ජේ..